ඔබට දියවැඩියාව වැළඳිලාද නැද්ද කියලා දැනගන්නේ මෙන්න මෙහෙමයි. දියවැඩියාව රෝගයේ වැළඳුණු විටදී හෘද රෝග, ෂණික ආබාධ, වකුගඩු රෝග වැළඳීම, පාද හෝ පාදයේ ඇඟිලි කපා දැමීමට සිදුවීමේ සහ මරණයට පත්වීමේ අවදානමක් තිබෙනවා. මෙම අවදානම් ප්‍රතිකාර මගින් අවම කරගත හැකි අතර අවාසනාවන්ත කරුණ වන්නේ දියවැඩියාව සෑදුණු පුද්ගලයන් හතර දෙනෙකුගෙන් එක් අයෙකු තමාට දියවැඩියාව වැළඳී ඇතැයි කියා නොදැන සිටීමයි. ඉතින් අපි බලමු දියවැඩියාව රෝගයේ රෝග ලක්ෂණ මොනවද කියලා. අධික පිපාසය සහ සෑම විටම මුත්‍රා කිරීමට අවශ්‍ය වීම. මේ දියවැඩියාව රෝගයේ රෝග ලක්ෂණ වලින් එක් විශේෂ රෝග ලක්ෂණයක්. ඔබගේ රුධිරයේ අතිරික්ත ග්ලූකෝස් ප්‍රමාණයක් තිබේ නම් ඔබට අසාමාන්‍ය පරිදි පිපාසයක් දැනෙන අතර නිරන්තරයෙන් මුත්‍රා කිරීමටද අවශ්‍ය වෙනවා. මෙම තත්ත්වය ඇති වූ විට වකුගඩු මගින් සීනි පෙරා ගැනීමට අමතර ශක්තියක් යොදවන බැවින් ඔබට සෑම විටම මුත්‍රා කිරීමට අවශ්‍ය වෙනවා. මේ ආකාරයට විශාල ප්‍රමාණයකින් මුත්‍රා පිටවීම මගින් ශරීරයේ වියලෙන නිසා අධික පිපාසයක් ඇති වෙනවා. ශරීරයේ බර ක්ෂණිකව අඩුවීම සහ විශාල කුසගින්නක් දැනීම. ඔබ බර අඩු කර ගැනීම සඳහා සිදු කරන ව්‍යායාම් සහ කෑම පාලනයන් වැනි කිසිවක් නොකර සුළු කාලයක් තුළ ඔබේ ශරීරයේ බර අඩු වූවා නම් ඔබ ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. මාස 6ක කාලයක් තුළ ඔබගේ ශරීරයේ බර 35%කින් අඩු වූවා නම් ඔබ වෛද්‍ය උපදෙස් ලබා ගන්න ඕන. නිදන්ගත තෙහෙට්ටුව. ඔබට සෑම අවස්ථාවකදීම විඩාවක් දැනෙනවා නම් ඒට හේතුව වන්නේ ඔබ සෑම විටම මුත්‍රා කරන නිසා ඔබගේ ශරීරයේ වියලීමයි. ඔබ එසේ නොකරනවා නම් ඔබගේ ශරීරය තුළ ශක්තිය ලබා ගැනීම සඳහා සීනි පාලනය කිරීමේ ගැටලුවක් තියෙනවා. මෙයද දියවැඩියාව රෝගයේ එක් රෝග ලක්ෂණයක්. ඇස් බොඳවීම. ඔබගේ ඇස් යම්කිසි අවස්ථාවන් වලදී බොඳ වෙනවා නම් ඒට හේතුව තමයි ඔයාගේ රුධිරයේ ඇති අධික ග්ලූකෝස් ප්‍රමාණය. මෙහිදී පටක තුළ ඝන රුධිරය පිරීම මගින් ඇස් නිසියාකාරව නාභිගත නොවීම නිසා සමහර අවස්ථාවන් වලදී පෙනෙන දේවල් බොඳ වෙලා තමයි පේන්නේ. තුවාල තෙමින් සුවවීම. තුවාල සෑදුණු විටදී අසාමාන්‍ය ආකාරයට තුවාල සුවවීමට වඩාත් කාලයක් ගත වෙනවා නම් මේකත් දියවැඩියාව රෝගයේ එක් රෝග ලක්ෂණයක්. රුධිරයේ තියෙන අධික සීනි ප්‍රමාණය තුවාල සුවවීමේ ක්‍රියාවලිය සඳහා බාධා ඇති කරනවා. නිරන්තරයෙන් ආසාදන ඇතිවීම. නිරන්තරයෙන් විවිධ වූ ආසාදනයන් ඇතිවීම මගින් දියවැඩියාව රෝගයේ රෝග ලක්ෂණ පෙන්නුම් කරනු ලබන අතර කාන්තා දියවැඩියා රෝගීන්ට මුත්‍රාශයේ සහ යෝනියේ ආසාදන ඇතිවෙනවා. අත්වල සහ පාදවල හිරිවැටීම, දැවිල්ල සහ වේදනාව ඇතිවීම. මෙම රෝග ලක්ෂණයද ඇතිවන්නේ රුධිරයේ අධික සීනි සාන්ද්‍රණය නිසා ස්නායු හානිවීම මගින්. තමෙහි ඇතිවන ක්ෂණික ගැටලු. දියවැඩියා රෝගයේ තවත් එක් රෝග ලක්ෂණයක් තමයි සමමත බිබිලි සෑදීම, කබර දැමීම හෝ බෙල්ල අවට සහ කිහිල්ල යට කළුවීම වැනි තත්ත්වයන් ක්ෂණිකව සමමත ඇතිවීම. ඉතින් ඔයාලත් මේ රෝග ලක්ෂණ පිළිබඳ සැලකිලිමත් වෙලා දියවැඩියාව රෝගය වැළඳිලාද නැද්ද කියලා දැනුවත් වෙන්න.